ආයුබෝවන් සියලු දෙනාටම උසස් පෙළ කළ ඔබට ඇති අන්තර්ජාතික අධ්‍යාපන අවස්ථා පිළිබඳව අපි විමසමු. අපි ඉංග්‍රීසියෙන් කියනවා Transnational Educational Prospects කියලා. මම ප්‍රසාද් සේනාධීර. රාජ්‍ය විශ්වවිද්‍යාලයක උපාධිය වැඩසටහනකට සම්බන්ධ වීමට අකමැති හෝ අවස්ථාවක් නැති ඔබට අප රට තුල තිබෙන විදේශීය උපාධි වැඩසටහන් හැදෑරීමේ ඇති ක්‍රම ඉඩ ප්‍රස්ථා සහ එවැනි අවස්ථාවකදී ඔබ විසින් සැලකිලිමත් විය යුතු කරුණු. ශ්‍රී ලංකාව අධ්‍යාපන ක්ෂේත්‍රයේ කැපී පෙනෙන රටක්. අපි දන්නවා ආසියාවේ ඉහළම සාක්ෂරතාවයක් තියෙන රටක් වන්නේ ශ්‍රී ලංකාව. එපමණක් නොවේ අප රටේ විශ්වවිද්‍යාල සහ අධ්‍යාපන ක්‍රමවේදය ජාත්‍යන්තර පිළිගැනීමකට පාත්‍ර වී තිබෙන බව අපි සැම දන්නවා. එසේ නමුත් ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ දැඩි තරඟකාරීත්වයක් අපිට දකින්න ලැබේ. එය ජනප්‍රිය පාසලකට තම දරුවා වයස අවුරුදු 6 දී ඇතුළත් කිරීමේ ඇති තරඟයේ සිට රාජ්‍ය විශ්වවිද්‍යාලයකට ඇතුළත් වීම දක්වා පවතීම අවාසනාවකට කරුණ. 2023 දී අධ්‍යාපන පොදු සහතිකපත් උසස් පෙළ සමත් මුළු ශිෂ්‍ය සංඛ්‍යාව 1,71,532ක් වන විට රාජ්‍ය විශ්වවිද්‍යාල වරම් ලබන්නේ එයින් 44,000ක් පමණ ශිෂ්‍ය ප්‍රමාණය. ඒ කියන්නේ මුළු සංඛ්‍යාවෙන් 25%ක්. විශ්වවිද්‍යාලයට යා හැකි සුදුසුකම් සහිත තව 75%ක් අප රටේ ඉතිරි වෙනවා. ශාස්ත්‍ර අනුවගත් කල ඔබට පෙනේවි කලා, වාණිජ, භෞතික විද්‍යා, ජීව විද්‍යා, ඉංජිනේරු තාක්ෂණ සහ ජෛව පද්ධති තාක්ෂණ අංශවලදී රාජ්‍ය විශ්වවිද්‍යාල සඳහා ඇතුළත් කරගනු කොපමණ ප්‍රමාණයක්ද කියලා තැඹිලි පාට ස්තම්භ වලින් පෙන්වා දී තිබෙනවා. 75%න් එක්කෙනෙක් වන ඔබට ඇති උසස් අධ්‍යාපන ඉඩ ප්‍රස්ථා පිළිබඳව දැන් අපි විමසා බලමු. ප්‍රධාන වශයෙන්ම ඉඩ ප්‍රස්ථා කොටස් 4කට බෙදන්න පුළුවන්. ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය, රාජ්‍ය නොවන උසස් අධ්‍යාපන ආයතන, එවැගේම මේ රටේ පිහිටවා ඇති විදේශ විශ්වවිද්‍යාල ශාඛා සහ අනුබද්ධ පාඨමාලා පවත්වන ආයතන ලෙස. ඒ අතුරින් ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය සහ රාජ්‍ය නොවන උසස් අධ්‍යාපන ආයතන විසින් තමන්ගේම උපාධි පිරිනැමීම් සිදු කරනවා. එපමණක් නොවේ ඔවුන් විදේශ විශ්වවිද්‍යාල සහයෝගීතා පදනම් කරගත් උපාධි පාඨමාලා පවත්වනවා. මේ රටේ පිහිටව ඇති විදේශ විශ්වවිද්‍යාල ශාඛා සහ අනුබද්ධ පාඨමාලා පවත්වන ආයතන විදේශ විශ්වවිද්‍යාල මගින් පිරිනමන උපාධි තමයි පිළිගන්වන්නේ. අපි මදකට විමසා බලමු ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය ඔබට උසස් අධ්‍යාපනය සඳහා මම්පෙත් විවර කර දෙන්නේ කෙසේද කියලා. සියලු පිළිගැනීම් හා සම්පත් ඇති රාජ්‍ය විශ්වවිද්‍යාලයක් තමයි ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය. එහි උපාධි බාහිර උපාධියක් ලෙස නොව සාමාන්‍ය පූර්ණකාලීන උපාධියක් ලෙස තමයි සලකන්නේ. රාජ්‍ය පරිපාලන චක්‍රලේඛ අනුව සියලු රාජ්‍ය බඳවා ගැනීම සඳහා විවෘත විශ්වවිද්‍යාල උපාධි සහ සෙසු රාජ්‍ය විශ්වවිද්‍යාල උපාධි සම මට්ටමේ සලකනවා. පමණක් නොව විවෘත විශ්වවිද්‍යාල උපාධි ජාත්‍යන්තර පිළිගැනීමකට ලක්ව තිබෙනවා. විවෘත විශ්වවිද්‍යාලය පොදු රාජ්‍ය මණ්ඩලීය විශ්වවිද්‍යාල වලින් එකක්. චීනයේ අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේඛනගත විශ්වවිද්‍යාලයක්. ඒ වගේම ජර්මනියේ ඇනාබීන් කියන ඒ දත්ත පද්ධතියේ පිළිගත් විශ්වවිද්‍යාලයක්. මේ නිසා විවෘත විශ්වවිද්‍යාල උපාධිධාරීන්ට ලොව පුරා රැකියා කිරීමට සහ පශ්චාත් උපාධි හැදෑරීමේ හැකියාව. විවෘත විශ්වවිද්‍යාලය විදේශ විශ්වවිද්‍යාල සමග සහයෝගීතා රාශියක් පවත්වාගෙන. ඒ අතර University of Leuven and Limburg, Belgium, Shanghai Open University, University of Essex, RMIT විශ්වවිද්‍යාල ඕස්ට්‍රේලියාව ප්‍රධාන වෙනවා. මේ තිබෙන්නේ එවැනි සහයෝගිතා පදනමක් මත විද්‍යාවේදී උපාධිය සම්බන්ධ කර ඇති ආකාරය එක්සත් රාජධානියේ එසෙක්ස් විශ්වවිද්‍යාලය සමග. මේ අනුව විවෘත විශ්වවිද්‍යාලයේ වසර 2ක ගෙනීමෙන් අනතුරුව එසෙක්ස් විශ්වවිද්‍යාලයේ ඊළඟ වසර සඳහා විවෘත විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට ඇතුළත් වීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම විවෘත විශ්වවිද්‍යාලයේ වසර 3ක් සම්පූර්ණ කරන ශිෂ්‍යයන්ට ඍජුවම එසෙක්ස් විශ්වවිද්‍යාලයේ ශාස්ත්‍රපති උපාධි සඳහා සම්බන්ධ වීමේ හැකියාව
ලැබෙනවා. විද්‍යාපීඨයට අමතරව කළමනාකරණ පීඨයත් මේ ආකාරයටම එසෙක්ස් විශ්වවිද්‍යාලයත් එක්ක සම්බන්ධිත උපාධි වැඩසටහන් පවත්වාගෙන යනවා. මේ උපාධි වැඩසටහන් සඳහා වියදම් පියවා ගැනීම සඳහා විශේෂිත වූ බැංකු ණය පහසුකම් ඇති කර තිබෙනවා. දැන් අපි විමසා බලමු රාජ්‍ය නොවන උසස් අධ්‍යාපන ආයතන මොනවද? විශ්වවිද්‍යාල 55 වගන්ති යටතේ පිහිටවා ඇති මේ රාජ්‍ය නොවන විශ්වවිද්‍යාල රාශියක් අපේ රටේ තිබෙනවා. ඒ අතරින් Aquinas, APIT, SINEC, Horizon Campus, SLIT, BMS, ESOP, Gateway, IIHS, KIU සහ CGS සිබා වැනි විශ්වවිද්‍යාල ජනප්‍රියයි. ඒ විශ්වවිද්‍යාල වලට අමතරව Institute of Surveying and Mapping, එවැගේම ශ්‍රී ලංකා Institute of Development Administration, National Institute of Social Development, South Asian Institute of Technology and Medicine, National Institute of Business Management, Nagananda International Institute of Buddhist Studies, SLT Campus, Sri Lanka Institute of Nanotechnology, Institute of Chemistry, International College of Business Technology, Benedict Catholic International Institute of Higher Education, Lanka Nippon BizTech Institute Limited, the Lyceum Campus and the Royal Institute මේ ආදී වශයෙන් පිළිගත් රාජ්‍ය නොවන උසස් අධ්‍යාපන ආයතන රාශියක් අපේ රටේ පවතිනවා ඔබගේ උසස් අධ්‍යාපන අවශ්‍යතා වෙනුවෙන්. එසේම විදේශ විශ්වවිද්‍යාල ශාඛා දෙකක් අප රටේ පවතිනවා. එඩිත් ක්වාන් යුනිවර්සිටි එක, ඒ වගේම කර්ටින් කොලම්බෝ කියන ඕස්ට්‍රේලියානු විශ්වවිද්‍යාල දෙකේ මෙරටේ ශාඛාවන් පවතිනවා. ඊට අමතරව තවත් ආයතන රාශියක විදේශීය විශ්වවිද්‍යාල අනුබද්ධ පාඨමාලා පවත්වාගෙන යනවා. මෙම පාඨමාලාවල පිළිගැනීම සම්බන්ධව සමහර විට ගැටලු පවතින්න පුළුවන්. අපි කොහොමද යම් උපාධි පාඨමාලාවක් මේ රජය පිළිගත්ත උපාධි පාඨමාලාවක් දැයි කියලා දැනගන්නේ? අපි කෙසේද රාජ්‍ය නොවන උපාධි පිරිනමන ආයතනයක් රජය පිළිගත් ආයතනයක් දැයි දැනගන්නේ? ඒ සඳහා ඔබට උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ වෙබ් පිටුවේ තිබෙනවා accredited institute degree කියලා සම්බන්ධකයක්. මේ සම්බන්ධකය හරහා ඔබට එය දැනගැනීමේ හැකියාව. මීට අමතරව පොදු රාජ්‍ය මණ්ඩලීය විශ්වවිද්‍යාල සංගමයේ සමාජිකයෙක් වන විශ්වවිද්‍යාල සහ International Association of Universities කියන ඒ ආයතන දෙකේ ලේඛනගත විශ්වවිද්‍යාල අපගේ රටේ පිළිගත් විශ්වවිද්‍යාල ලෙස හඳුන්වා දෙනවා. දැන් අපි විමසා බලමු මේ ට්‍රාන්ස්නැෂනල් එඩියුකේෂන් අන්තර්ජාතික අධ්‍යාපන අවස්ථා කියන්නේ කුමක්? උපාධි ප්‍රදානය සිදු කරන්නා වූ විශ්වවිද්‍යාලය පිහිටුවා ඇති රටෙන් බාහිර ඇති රටක පවත්වනු ලබන පාඨමාලා මේ නමින් හඳුන්වනවා. උදාහරණයක් තමයි Y නම් රටේ සිසුන් Z නම් රටේ විශ්වවිද්‍යාල උපාධියක් හදාරන. මේ TNE එහෙම නැත්නම් අන්තර්ජාතික අධ්‍යාපනය ලබා දෙන ක්‍රමවේද කීපයක් තියෙනවා. අපි විමසා බලමු මේ ක්‍රමවේද මොනවාද? පළවෙනි ක්‍රමවේදයට කියනවා franchise and validated degree programs. ඊළඟට තියෙනවා joint dual twinning degree programs. ඒ වගේම තියෙනවා distance learning එහෙම නැත්නම් මාර්ගගත අධ්‍යාපන ක්‍රමවේදවලට පවත්වන ආයතන. ඒ වගේම ඉන්ටර්නැෂනල් බ්‍රාන්ච් කැම්පස් කියන මෙන්න මේ 4 ආකාරය තමයි TNE ආකෘතියේ පවතින. ඔබ කුමන ආකෘතියේ උපාධියක්ද හදෑරීමට බලාපොරොත්තු වන්නේ කියන තීරණය ගැනීමේදී මෙන්න මේ තොරතුරු ඔබට වැදගත්. අපි මේ පිළිබඳව මදක් සවිස්තරව විමසා බලමු ඔබගේ දැනගැනීම සඳහා. එහි ෆ්‍රැන්චයිස් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් කියන්නේ විදේශීය විශ්වවිද්‍යාල විසින් මේ රටේ ඇති විශ්වවිද්‍යාල හෝ උසස් අධ්‍යාපන ආයතන හරහා පවත්වන උපාධි වැඩසටහන්. විදේශ විශ්වවිද්‍යාල විසින් තමයි මේ උපාධිය පිරිනමන්නේ, ඒ උපාධියේ තත්ත්වාරක්ෂණය පිළිබඳව සහතික වන්නේ. ඒ වගේම වැලිඩේටඩ් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක්. එහෙම නැත්නම් තහවුරු කළ උපාධි පාඨමාලාවක් යනු මේ රටේ ඇති විශ්වවිද්‍යාලය මගින් ගොඩනැං වූ පාඨමාලාවක් විදේශ විශ්වවිද්‍යාලය විසින් අනුමත කර ඇත. එම නිසා විදේශ විශ්වවිද්‍යාලය විසින් ඒ සඳහා උපාධියක් පිරිනැමීම සිද්ධ කරනවා. ඊට වඩා සංකීර්ණ තත්ත්වයක් තියෙනවා මේ joint එහෙම නැත්නම් dual twinning degree programs වල. අපි එකින් එක විමසා බලමු මේ මොනවද කියලා.
ජොයින්ට් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් කියන්නේ විශ්වවිද්‍යාල දෙකක් හෝ කීපයක් විසින් ගොඩනැං වූ පාඨමාලා වලින් උපාධි වැඩසටහන සමන්විත වෙනවා. සම්බන්ධිත විශ්වවිද්‍යාල සියල්ල එකතු වී උපාධිය පිරිනැමීම මේ යටතේ සිද්ධ වෙනවා. ඩුවල් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එකක් කියන්නේ විශ්වවිද්‍යාල දෙකක් හෝ කීපයක් විසින් ශාස්ත්‍ර කීපයක් ඔස්සේ උපාධි වැඩසටහන පවත්වනවා. සම්බන්ධිත විශ්වවිද්‍යාල වෙන්වෙන්ව අදාළ ශාස්ත්‍ර ආවරණය වන ලෙස උපාධි පිරිනමනවා. කෙටි කාලයකදී උපාධි දෙකක් ලබා ගැනීමේ හැකියාව මේ යටතේ ලැබෙනවා. ඊළඟට අපි බලමු මේ ට්වයිනිං ඩිග්‍රී ප්‍රෝග්‍රෑම් එක කියන්නේ මොකක්ද කියලා. විශ්වවිද්‍යාල දෙකක් එක් වී ඇති කරගත් සහයෝගීතාවයක් අනුව උපාධි වැඩසටහනෙන් මුල් කොටස එක විශ්වවිද්‍යාලයකත් අවසන් කොටස තවත් විශ්වවිද්‍යාලයකත් සිදු කරන ආකාරයේ ආකෘතියක් තමයි මේ යටතේ තියෙන්නේ. බොහෝ විට මුල් කොටස සඳහා යම්කිසි සහතිකයක් පිරිනැමීමක් සිද්ධ කරනවා. ඒ සහතිකය පදනම් කරගෙන අවසාන කොටස සඳහා විදේශීය විශ්වවිද්‍යාලයට සම්බන්ධ වීමේ හැකියාව මේ හරහා ලැබෙනවා. විදේශීය විශ්වවිද්‍යාල විසින් උපාධිය පිරිනැමීම සිද්ධ කරනවා. මේකට තවත් කියන නමක් තමයි articulation programs. එහෙම නැත්නම් progressional degree arrangements කියලා කියනවා. ඒත් එක්කම සමහර අවස්ථාවල පිටරට තියෙන විශ්වවිද්‍යාල දුරස්ත සහ මාර්ගස්ත අධ්‍යාපන ක්‍රමවේද හරහා වෙනත් රටවල උපාධි පවත්වාගෙන යනවා. මේ උපාධි ඍජුවම අදාළ විශ්වවිද්‍යාලයේ විසින් මෙහෙයවීම සිද්ධ කරනවා. තත්ත්ව ආරක්ෂණයත් ඒ හරහා සිද්ධ වන අතර විභාග ආදියත් මාර්ගස්ත ක්‍රමවේද හරහා පවත්වනවා. මම පෙර සඳහන් කරා ලංකාවෙත් පවතිනවා විදේශීය විශ්වවිද්‍යාල ශාඛා. මේ හරහා මව් විශ්වවිද්‍යාලයෙන් උපාධිය ලබා දීම සිද්ධ කරනවා. දැන් අපි යොමු වෙමු ඉතාමත්ම වැදගත් කොටසකට. අන්තර්ජාතික උපාධි වැඩසටහන් වලට බැඳීමට පෙර ශිෂ්‍යයෙකු සලකා බැලිය යුතු තීරණාත්මක සාධක මොනවද කියන එක. පළවෙනි කරුණ තමයි මේ උපාධි ප්‍රතිතනය හා පිළිගැනීමට ලක් වී ඇද්ද කියන එක. Accreditation and recognition of the degree programs. TNE වැඩසටහන අපේ රටේ වගේම එය පවත්වන විදේශීය රටෙත් බලයලත් අධ්‍යාපන ආයතන විසින් ප්‍රතිතනය කර ඇති බව සහතික කරගත යුතුයි. සමහර අවස්ථාවලදී එක් වසරකදී ප්‍රතිතනය කරත් පසු වසරවලදී ඒවැ ඇති අඩුලුහුඩුකම් නිසා අදාළ විදේශ රටේ ප්‍රතිතනය නැතිවීමේ හැකියාව තියෙනවා. ඒ පිළිබඳව ඉතා හොඳින් සොයා බැලිය යුතු වෙනවා. ඒ වගේම ප්‍රධානය කරන ලද උපාධිය මේ රටේ පිළිගන්නා උපාධියක්ද කියන එක විශේෂයෙන්ම සලකා බැලිය යුතු වෙනවා. ඊළඟට තමයි ගුණාත්මක භාවය පිළිබඳව සොයා බැලිය යුතුයි. ඒ රඳා පවතිනවා විෂය මාලාව මත. මව් ආයතනයේ ප්‍රමිතීන්ට අනුකූලව ඒ වගේම මේ දේශීය සන්දර්භයේ අවශ්‍යතාවලට අනුගත වන ආකාරයට විෂය මාලාව පවත්වාගෙන යනවාද කියන එක සොයා බැලිය යුතුයි. උපාධි පාඨමාලාව සඳහා සම්බන්ධ වන ආචාර්යවරුන් නිසි සුදුසුකම් ලත් ආචාර්යවරුන්ද කියන එකත් ඔබ විමර්ශනයට ලක් කළ යුතුයි. ඒ වගේම ඉගෙනුම් සම්පත්, පුස්තකාල, මාර්ගගත දත්ත සමුදායන්, රසායනාගාර පහසුකම් වැනි ශාස්ත්‍රීය සම්පත් ඔබ හට නිසි ලෙස ලබා ගැනීමේ හැකියාව පවතිනවද කියන එකත් සොයා බැලිය යුතු වෙනවා. මීට අමතරව ශිෂ්‍ය උපකාරක සේවා නිසි පරිදි පවත්වාගෙන යනවද? හොඳ අධ්‍යයන සහයක් ඔබට ලැබෙනවද? ඒ වගේම උපදේශන සේවා තිබෙනවද? එපමණක් නොව උපාධියෙන් අනතුරුව වෘත්තීයමය මාර්ගෝපදේශනයක් ඔබට ලැබෙනවද? මේ උපාධි කටයුතු සඳහා අවශ්‍ය වන බඳවා ගැනීම, සහතික ගැනීම, වීසා බලපත්‍ර සහ සෙසු ශිෂ්‍ය සේවා සඳහා හොඳ පරිපාලනමය සහයක් මේ විශ්වවිද්‍යාල ඕ මේ උසස් අධ්‍යාපන ආයතන තුලින් ඔබට ලැබෙනවද කියලා සොයා බැලිය යුතු වෙනවා. ඒ වගේම මූල්‍යමය හැකියාව පිළිබඳවත් සොයා බැලීමට ඔබ අමතක නොකළ යුතුයි. අධ්‍යාපන ගාස්තු නිසි ලෙස පෙන්වා තිබෙනවද? ඒවැ දේශන ගාස්තු, පෙළපොත්, රසායනාගාර ප්‍රවේශ වැනි අමතර වියදම් පැහැදිලිව සටහන් කර තිබෙනවද? ඊළඟට සමහර විශ්වවිද්‍යාල හෝ උසස් අධ්‍යාපන ආයතනවල ශිෂ්‍යත්ව සහ මූල්‍ය ආධාර පැවතීමේ හැකියාව තියෙනවා. ඒ පිළිබඳවත් ඔබ සොයා බැලිය යුතුයි. එපමණක් නොව මේ කාලය තුල
ඔබට ජීවන වියදම දරා ගැනීමේ හැකියාව තිබෙනවද කියන එකත් සොයා බැලිය යුතු වෙනවා. ඊළඟට මේ උපාධිය සිද්ධ කරන්නේ පැහැදිලිවම යම්කිසි භාෂාවකින් බොහෝ විට ඉංග්‍රීසි විය හැකි වැඩසටහන සඳහා නිසි භාෂා ප්‍රවීණත්වය ඔබට තිබෙනවද? නොඑසේ නම් එවැනි භාෂා ප්‍රවීණත්වයක් ලබා ගැනීම සඳහා අවශ්‍ය පහසුකම් මේ ආයතන විසින් ඔබට ලබා දෙනවද කියන එක ගැන ඔබ බොහොම විමසිල්ලෙන් සොයා බැලිය යුතු වෙනවා. සමහර අවස්ථාවලදී මේ විශ්වවිද්‍යාල හරහා වෙනත් විදේශීය විශ්වවිද්‍යාල සමග සම්බන්ධ වීමට, එහි කාලය ගත කිරීමට මේ උපාධි වැඩසටහන් හරහා ඉඩ ප්‍රස්තාව ලැබෙනවා. එවැනි අවස්ථාවලදී ඔබ සැලකිලිමත් විය යුතුයි. ඔබට අවශ්‍ය වීසා ලබා ගැනීමේ හැකියාව තිබෙනවද? වීසා වලට අවශ්‍ය ඒ අවශ්‍යතා ඔබට සපුරා ගත හැකිද? එසේම ඔබ විදේශීය විශ්වවිද්‍යාලයක ඒ අධ්‍යයනය කරන අතරතුර වැඩ කිරීමට නැත්නම් රැකියාවක් කිරීමට බලාපොරොත්තු වනවා නම් ශිෂ්‍ය වැඩ බලපත්‍ර නීත්‍යානුකූලව වැඩ කළ හැකි පැය ගණන මේව පිළිබඳවත් ඔබ සොයා බැලිය යුතු වෙනවා. ඊළඟට වැදගත් දෙයක් තමයි මේ ඉගෙනුම් ආකෘතිය සහ ඉගෙනුම් ක්‍රම පිළිබඳව. මේ වැඩසටහන් අධ්‍යයන ආයතනයේදීද කරන්නේ? එහෙම නැත්නම් ඔබට මාර්ගගත ක්‍රමවේදයකට, එහෙම නැත්නම් මිශ්‍ර ආකෘතියකින් අපි කියන එක හයිබ්‍රිඩ් ලර්නිං මෝඩ්ස් කියලා. එවැනි ක්‍රමවේදයකින්ද කරන්නේ. ඒ කරන ක්‍රමවේදය ඔබගේ හැකියාවන්, ඔබගේ ජීවන රටාවන් සමග සමපාත වනවද කියන එකත් ඔබ සොයා බැලිය යුතුයි. ඊළඟ එක තමයි මේ බොහෝ විශ්වවිද්‍යාලවල උසස් අධ්‍යාපන ආයතනවල තියෙන තවත් එක පහසුකමක් තමයි ඔබට උපාධියෙන් කොටසක් ඒ විශ්වවිද්‍යාලයක කර තවත් විදේශීය විශ්වවිද්‍යාලයකට හෝ වෙනත් විශ්වවිද්‍යාලයකට සම්බන්ධ වීමේ හැකියාව තියෙන. අපි මේකට කියනවා පාර්ශ්වික අන්තර්ග්‍රහණය කියලා, lateral entry කියලා. ඉතින් ඔබ සොයා බැලිය යුතු වෙනවා ඔබ අධ්‍යාපනය කරගෙන යාමට අදහස් කරන්නේ එවැනි ආකාරයක අධ්‍යාපන ක්‍රමවේදයකට ඔබ යොමු වෙනවා නම් ඔබ උපයාගත් අධ්‍යයනාගයන් අපි ඒවට කියනවා ක්‍රෙඩිට්ස් කියලා වෙනත් ආයතන හෝ වැඩසටහන් වෙත මාරු කළ හැකිද කියන එක ගැනත් ඔබ මේදී අවධානය යොමු කළ යුතුයි. සමහරක් විට ඔබ එක උපාධි වැඩසටහනකින් තව උපාධි වැඩසටහනකට සම්බන්ධ වෙනවා වෙන්න පුළුවන්. ඒ වගේම TNE වැඩසටහන සම්පූර්ණ කිරීමෙන් අනතුරුව ඔබට පශ්චාත් උපාධි වැඩසටහන් හෝ වැඩිදුර අධ්‍යාපන අවස්ථා සඳහා මේ උපාධිය, මේ සහතිකය ඔබට භාවිතා කළ හැකිද කියන එක පිළිබඳවත් ඔබ විශේෂයෙන් සැලකිලිමත් විය යුතු වෙනවා. මම සඳහන් කළ ආකාරයට ලංකාවේ රාජ්‍ය නොවන උසස් අධ්‍යාපන ආයතන විදේශීය විශ්වවිද්‍යාල රාශියක් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ඒ හරහා විවිධාකාර උපාධි වැඩසටහන් ඔබට ඉදිරිපත් කර තිබෙනවා. ඒව පිළිබඳව අප දැක් වූ නිර්ණායක හරහා විමසිලිමත්ව සොයා බලා ඔබ තීරණ ගැනීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේම ඔබට මා පෙන්වා දෙන්නම් මෑත කාලීනව ඔබ වැනි අන්තර්ජාතික අධ්‍යාපන සඳහා යොමු වන ශිෂ්‍යයන්ගේ වැඩිවීමක් ලංකාවේ පෙන්වනවා. මේ පෙන්වන්නේ එක්සත් රාජධානියේ ඇති විශ්වවිද්‍යාල සමග සම්බන්ධ වූ වැඩසටහන් සඳහා ඇතුළත් වූ සිසුන් ඒ වසරවලදී වැඩි වූ ආකාරය. පසුගිය වසර වන විට 53915ක් දක්වා මේ වැඩිවීම ඇති වී තිබෙනවා. ඒ වගේම මේ පෙන්වන්නේ ඕස්ට්‍රේලියානු විශ්වවිද්‍යාල. ඕස්ට්‍රේලියානු විශ්වවිද්‍යාල සඳහා ඇති ශිෂ්‍ය ප්‍රමාණය එක්සත් රාජධානීය විශ්වවිද්‍යාල සමග සම්බන්ධ වූ වැඩසටහන් සමග සංසන්දනය කිරීමේදී අඩු බව ඔබට පේනවා. එහිදී වැඩිම ශිෂ්‍ය සංඛ්‍යාවක් ගිය වසරේදී 3087ක් බවට පත් වෙනවා. ඒ වගේම මේ තියෙන්නේ ලංකාවේ උපාධි පිරිනමනු ලබන ඕස්ට්‍රේලියානු විශ්වවිද්‍යාලවල සිසුන් ඇතුළත් වීම තමයි මේ දකුණු පසින් පෙන්වා තිබෙන්නේ. ඒත් එක්කම ඔබට පේනවා මා සඳහන් කළ ආකාරයට එක්සත් රාජධානියේ ඇති විශ්වවිද්‍යාල සමග විශාල සිසුන් ප්‍රමාණයක් සම්බන්ධ වී තිබෙනවා. උදාහරණයකට ගත්තොත් කාඩිෆ් මෙට්‍රොපොලිටන් යුනිවර්සිටි එකත් එක්ක 2021-22 වසරේදී සිසුන් 8200ක් ලංකාවෙන් සම්බන්ධ වෙලා තියෙනවා. ව්‍යාපාර කළමනාකරණය, තොරතුරු තාක්ෂණය, බයෝමෙඩිකල් සයන්ස්, සයිකොලොජි, ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට්, ලෝ, බිස්නස් මැනේජ්මන්ට්, ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි වැනි වැඩසටහන් සඳහා තමයි මේ ශිෂ්‍යයන් සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම යුනිවර්සිටි ඔෆ් බ්‍රෙඩ්ෆෝඩ්ෂයර් සමග සම්බන්ධ වෙනවා ශිෂ්‍යයන් 3160. එහි ප්‍රධාන වශයෙන්ම ඉදිරිපත් කරන උපාධි වැඩසටහන් වන්නේ ලෝ
ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි ඒත් එක්කම MBA වැඩසටහන් පශ්චාත් උපාධි වැඩසටහනක් ඒ වගේම ෆවුන්ඩේෂන් බිස්නස් වැඩසටහනක් ඔවුන් ඉදිරිපත් කරනවා. ඒ වගේම කෝවෙන්ට්‍රි යුනිවර්සිටි එක ශිෂ්‍යයන් 3180 දෙනෙක්ගෙන් සම්බන්ධ වී තිබෙනවා. එහි අධ්‍යයන වැඩසටහන් වන්නේ ඩිජිටල් බැංකින්, හියුමන් රිසෝසස්, ඩේටා සයන්සස්, ඒ වගේම ඉංග්‍රීසි, මැනේජ්මන්ට් සහ නර්සින් කියන වැඩසටහන්. මේ පෙන්වුවේ උදාහරණ කීපයක් පමණයි. ඔබට පෙනේවි දකුණු ආසියාවේ රටවල් හා සංසන්දනය කිරීමේදී ශ්‍රී ලංකාවේ එක්සත් රාජධානියේ උපාධි වැඩසටහන් සඳහා සම්බන්ධ වීම ඉතා වේගයෙන් ඉහළ ගොස් තිබෙන බව. ඉතින් මේ ප්‍රවණතාවය පිළිබඳව ඔබ දැනුවත්ව සිටීම වැදගත් වෙනවා. මේ තිබෙන්නේ ගිය වසරේදී ශ්‍රී ලංකාවෙන් 5761 දෙනෙක් එක්සත් රාජධානිය සඳහා ශිෂ්‍ය වීසා ලබාගෙන තිබෙනවා. ලෝකයේ අපි ඉන්නේ 3 වෙනි ස්ථානයේ. කුඩා රටක් වුවත් ඔබට පෙනේවි අපේ සිසුන් විශාල වශයෙන් පිටරට යෑමේ ප්‍රවණතාවයක් තිබෙන බව. ඉතින් අපි මේ සරලව දැක්වුවේ රාජ්‍ය විශ්වවිද්‍යාලයක උපාධි වැඩසටහනකට සම්බන්ධ වීමට අකමැති හෝ අවස්ථාවක් නැති ඔබට අප රට තුල තිබෙන විදේශීය උපාධි වැඩසටහන් හැදෑරීමේ ඇති ක්‍රම ඉඩ ප්‍රස්ථා සහ එවැනි අවස්ථාවකදී ඔබ විසින් සැලකිලිමත් විය යුතු කරුණු. ඉදිරියේදී මෙවැනි වැඩසටහන් සමග ඔබ හමු වෙන්නම්. ස්තුතියි. ඔබට දීප්තිමත් අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.